गुड मॉर्निंग। कौन है कह गहने पुताला टह होना कौद पुते कह गहने कोह मद कह गहने मंग हितान ने छोटे कुरुल पड़ा उद कोहेद पुताला वत्तट गिहिल आहन्न बलन्न होदट कौद कह गहने ताने चोटी कुरुला बैठाओ बड़की नी वेला हद कोहेद कह गहने यहाँ लगे अम्मला कह मोहयान ने गिहिल लद दाने नैने ने द मुते न बलान को चोटी पुताला देन वात्ते टे गिहिल ल बलान को चोटी पुताला के वात्ते चोटी कुरुल्लो लुकु कुरुल्लो एवी लाइन वाद कियला स्मॉल बर्डी एंड अ बिग बर्ड्स नो गो एंड सी ගිහින් බලන්න එළියට ගිහිල්ලා වත්තට ගිහිල්ලා බලන්න කවුද ඉන්නේ කියලා පුතාලා දන්නව නේද පුතේ කුරුල්ලෝ birds ඒගොල්ලෝ පුතේ අපේ වත්තට එනවා සමහර වෙලාවට ටීචර්ලා ගේ ඇතුළටත් එනවා චූටි කුරුල්ලෝ පාර වැරදිලා පියාඹගෙන එනවා ටීචර් එතකොට අයිනකට වෙලා බලාගෙන ඉන්නවා ඒගොල්ලෝ මොකද කරන්නේ කියලා පුතාලගේ ගෙවල් වලට දෙන මේති හැම පාර වැරදිලා නේද පුතේ එතකොට අපි ඒගොල්ලන්ට කරදර කරනවද නෑ නේද අපි කරදර කරන්නේ අපි අයිනකට වෙලා බලාගෙන ඉන්න ඕනේ නැත්තම් ඒගොල්ලෝ බය වෙනවා චූටි කුරුල්ලනි හරිම චූටිනි චූටි කුරුල්ලනි චූටි මටි චනි ලස්සන ආකාශේ අහසේ ස්කයි එකේ නේද ඒගොල්ලෝ පියාඹනවා නින්ද අහසේ කවුරුත් එයාලට කරදර කරනවද නෑ අපි නම් කරදර කරන්නේ චූටි පුතාලා නම් කවදාවත් කරදර කරන්නේ ඔයගොල්ලෝ හරිම හොඳයිනේ හරි දැන් අපි බලමු පුතේ කවුද මේ බර්ඩ්ස් කියලා පුතාලා දන්නව නේද බර්ඩ්ස් ලා දන්නව නේද පුතාලා ප්‍රී ස්කූල් එකේ ඉන්නකොට පුතාලගේ අර ප්‍රී ස්කූල් එක ළඟ තියෙන අඹ ගහටත් එනවා නේද ලස්සන ලස්සන බර්ඩ්ස් ලා යෙලෝ ටීචර් පෙන්නන්න යන්න යන්න පුතේ යෙලෝ බර්ඩ් කෙනෙක් ඇවිල්ලා එහෙම කියලා නේද හරි දැන් පුතාලා කියන්න පුතාලගේ වත්තට කවුද එන්නේ කියලා ටීචර්ලගේ වත්තට නම් එනවා කහ කුරුල්ලෙක් එනවා යෙලෝ බර්ඩ් කහ කුරුල්ලා එයාගේ ඇඟ කහම කහ පාටයි හරිම ලස්සනයි එතකොට පුතේ තව එනවා පුතාලගේ වත්තටත් එනවාද එහෙම yellow bird තව කවුද එන්නේ ටීචර්ලගේ වත්තේ හා පැත්තේ කෑම දාලා තියෙනවනේ කාටද කුරුල්ලන්ට ලේනොන්ට නේද පුතාලගේ ගෙදරත් කෑම දානව නේද සත්තුන්ට මං දන්නවා චූටි පුතාලා ආදරෙයින චූටි සත්තුන්ට පුතාලා කෑම දානවා බත් ටිකක් කන්න ඉස්සෙල්ලා චූටි කුරුළු පැටවුන්ට කුරුළු කුරුල්ලන්ට කන්න තැටියකට දාන්න ඕනේ කෑම ටික. එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා හැරිම සතුටින් කීචි පීචි ගගා කෑම කනවා. එහෙම නේද පුතේ? දැන් ඔන්න ටීචර්ලගේ ඒ වත්තේ එනවා පුතේ කකොල පාට ඇඟක් තියෙන ලස්සන බර්ඩ් කෙනෙක්. එයාගේ කොට හරිම රතුයි. ඇඟ කොල පාටයි. හරි ලස්සන කුරුළු පැටිය හැමතැන ඇවිදි. හැමතැන ඇවිදි. කවුද එයා? පැරට්. ගිරවා. පැරට්. එයා කන්නේ මොනවද කියන්නකෝ? පුතාලා දන්නවනේ එයා හරිම ආසයි ෆෘට්ස් කන්න පුතාලා වගේ ෆෘට්ස් කනවා චිලිසොත් කන්න කැමති නේද මිරිස් කන්නත් කැමති එයා දයියා කන්න ආසයි වගේ නේද හරි එතකොට පුතේ
තව කවුද එන්නේ? පුතාල දැකලා තියෙනවද? ඇඟ නිල් පාටයි, බඩ යට බ්‍රවුන් කලර් දුමුරු පාටයි. එයා කවුද? එයා හැමදාම අර ටීචර්ගේ නෙළුම් පොකුණ ළඟට වෙලා බලාගෙන ඉන්නවා. මෙන්න මෙහෙම වෙලා මෙන්න මෙහෙම පීක් එකක් තියාගෙන මෙහෙම බලාගෙන ඉන්නවා. ඔකටද හි මාළු කන්න. එයා මාළු කන්න හරිම ආසයි. එයා කන්න කැමති මාළු. එයාට කියනවා පිලිහුඩුවා. කිං ෆිෂර්. කිං ෆිෂර්. කවුද කියන්නේ? කොහොමද ටීචර්ත් එක්ක කියන්න? කිං ෆිෂර්. පිලිහුඩුවා. එයා කන්න කැමති ෆිෂ්. ඒක තමයි අර කිං ෆිෂර් කියන්නේ. නේද පුතේ? එතකොට තව ඉන්නවා මයිනා බර්ඩ්. මයිනා දැකලා දිනවද? ඇඟ දෙමුරු පාටයි, කහ පාට හොටක් තියෙනවා. මයිනා අපේ හැමතැනම ඇවිදිනවනේ පුතේ. ගොල්ල හැමතිස්සෙම අපි දකිනවා මයිනාව නේද? එයත් හරිම ලස්සන කුරුල්ලෙක්. හරිම අහිංසක කුරුල්ලෙක්. එතකොට තව කවුද? ඇඟ සුදු පාටට ඉන්නවා අපේ වත්තේට ඇවිත් යනවා. කවුද එයා? ඇඟ සුදු පාටට ඉන්නවා උසට උසේ ඇවිදිනවා. අපේ වත්තට ඇවිදිලා අපි දිහාම බලන් හිටියා. කවුද එයා? ක්‍රේන්. කොක්කා. උසට උසේ මෙහෙම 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 යන උසට උසේ නේද පුතේ? ක්‍රේන්. ඇඟ සුදුම සුදු පාටයි, කකුල් දෙක හරිම උසයි. මෙන්න මෙහෙම තියදී යන්නේ කකුල් දෙක නේද? උසම උසයි එයා. ක්‍රේන්. පුතාල දැකලා තියනවද ක්‍රේන් යනවා? කොකා යනවා අහසේ සුදු පාටට ලස්සනට පියාඹගෙන අහසේ යනවා. පුතාල බලන්නකෝ හවස් වෙලාවට අහසේ යනකොට. පුතාල අහස දිහා බලන්න පුරුදු වෙන්න ඕනේ පුතේ. ලස්සන දේවල් පුතාලට බලන්න පුළුවන් අහස බලනකොට. තේරුණා නේද? හරි පුතේ. එතකොට පුතාල දැන් ඔන්න ටීචර් දැන් බර්ඩ්ස්ලා ටිකක් ගැන කියලා දුන්නා. ඔය වගේ පුතේ අපේ මේ ලෝකේ ගොඩාක් කුරුල්ලෝ ಜಾති ඉන්නවා. තේරුණාද? පුතාල තාම චූටි බබාලානේ. ඒක නිසා ටීචර් චුට්ටයි කුරුල්ලෝ ගැන කියලා දුන්නේ. චූටි කුරුල්ල ප්‍රමාණයක් ගැන, කුරුල්ල 5 දෙනෙක් 6 දෙනෙක් ගැන තමයි ටීචර් කියලා දුන්නේ. ඒ වගේ ආරියක් ඉන්නවා බර්ඩ්ස්ලා පුතේ. නේද? වෙන රටවල් වල ඉන්න අය, අපේ රටේ ශ්‍රී ලංකාවේ ඉන්න අය ගොඩක් ඉන්නවා. හරි. පුතාලට ලස්සන පිට ෆොටෝස් ටිකක් පෙන්වන්නම් බර්ඩ්ස්ලාගේ. ඔන්න අහගන්න බලන්නකෝ පුතාලා. දේ? මේ බලන්න පුතේ. මේන් බලන්නකෝ කවුද මේ කෑ ගහන්නේ කියලා. අඳුරනවා නේද මෙයා? ඇඟ කොළ පාටයි, හොට රතු පාටයි, කර වටේට ලස්සන මාළෙකුත් තියෙනවා. බලන්නකෝ යා කෑ ගහනවා. ලස්සනයි නේද? පුතාල ඇස් දෙක වහාගෙන වත්තට ගිහිල්ලා මේගොල්ලෝ කෑ ගහන සද්ද හොඳට එහුම්කන් දෙන්න. හරිම ලස්සනයි පුතේ. බලන්නකෝ ලස්සන යාගේ. ලස්සන ග්‍රීන් කලර්, රෙඩ් කලර් පොටක් තියෙනවා නේද? හරි. මේ පුතේ ඉතින් ගිරවා. දැන් පුතා දන්නවනේ පුතාලා පැරඩ්. බලන්නකෝ ආඩම්බර කමඩ ඉන්න තාලේ නේද පුතේ? මෙයා පුතේ කන්න කැමති ෆෘට්ස් පුතේ. පුතාලා දන්නවා. පුතාලා කියන්න ඕනේ ටීචර්ට, ටීචර් ගිරව කන්න කැමති මෙන්න මේවා. ටීචර් ගිරව කෑ ගහන්නේ මෙහෙම. ටීචර් ගිරවගේ ඇඟ මේ පාටයි, පැරඩ්ගේ ඇඟ මේ පාටයි. ටීචර් කියන්න ඕනේ ඒවා. ඒක තමයි ටීචර් මේ පුතාලට පැහැදිලි කර කර කියලා දෙන්නේ. තේරුණා නේද පුතේ? පුතාලා දන්නවා දැන් මෙයා කන්නේ ෆෘට්ස් කන්න කැමති. ඊට අමතරව පුතේ මෙයා චිලිස් කනවා, ඇට ජාතිත් කනවා. අපි කන්න කැමති ඇට ජාති, ග්‍රෑම්ස්, ග්‍රීන් ග්‍රෑම්ස් අන්න ඒ වගේවත් මෙයා කන්න කැමති පුතේ. ගොඩාක් කන්න කැමති එයා ෆෘට්ස් කන්න. එතකොට පුතේ මෙයාලා පුතේ ඉන්නේ ගස්වල බෙනවල. මොකද්ද ගහක බෙනයක් කියන්නේ? අර ලොකු ගස් තියෙනවනේ, දැකලා තියෙනවනේ ලොකු ට්‍රීස් තියෙන්නේ අන්න ඒ වගේ. ට්‍රංක් එකේ පුතේ මෙන්න මෙහෙම ගුලක් වගේ හදාගෙන ඉන්නවා. මේ ගුලවල් ඇතුලේ තමයි පුතේ මේ පැරට්ලා විතර දාන්නේ. පැටව් ඉන්නේ, මේගොල්ලෝ ඉන්නේ ගිහිල්ලේ ගස්වල. ගොඩ ඔය පුතේ පන්සලේ තියෙන බෝගහ, බෝ ගස්වල, ඒ වගේ නුග ගස්වල, ලොකු විශාල ගස්වල තමයි පුතේ මේ පැරට්ස්ලා ඉන්නේ.
හරි ඒගොල්ලන්ගේ ගෙවල් තියෙන්නේ අන්නේ බෙනය ඇතුලේ ගහේ බෙනවල එතකොට පුතේ ඒගොල්ලෝ කනද ಜಾති දන්නවා පුතාල ඇඟ මොන පාටයිද ග්‍රීන් කලර් කොට රතු පාටයි මොබෙල්ලට ලස්සන අම්මගේ වගේ මාලයක් තියෙනව නේද මෙයාට කියනවා අපි පැරට් ගිරවා පැරට් කියලා මේ බලන්න පුතේ මෙයා තමයි පුතේ පිළිහුඩුවා king fisher පිළිහුඩුවා king fisher මේ බලන්නක මෙයාගේ හොටේ දිග හරි ගණක් මහතයියාගේ හොට මේ ඇඟ නිල් පාටයි මේ බ්‍රවුන් පාට තියෙනවා බඩයට ටීචර් කිව්වේ මෙයා පුතේ මේ වගේ අත්තක් උඩට වෙලා හොර පූසෙක් වගේ සද්ද නොකර ඉන්නවා හොලල වෙන්නේවත් නැතුව ඒ මොකටද මාළුව ආවහම මාළු අල්ල ගන්න මේ ඉන්නේ පුතේ ගඟක් ළඟ වේලක් ළඟ වැවක් ළඟ එතකොට ටීචර්ලා අර ගෙදර තියෙන නෙළුම් තියෙන අර පොඩි චූටි පොකුණක් තියෙන අන්න ඒ වගේ පොන්ඩ් එකක් ළඟ මේ බලන්නකෝ පුතේ ඔගලන්ට ඇහෙනවද මෙයා කෑ ගහනවා බලන්න මෙයාගේ සද්ද කොහොමද කියලා මෙයා පුතේ හැමතිස්සෙම කෑ ගහන්නේ මෙයා සිල් අරගෙන වගේ ඉන්නවා අපි කොහොමද සිල් ගත්තම ඉන්නේ දඟලන්නේ නෑ දුවන්නේ නෑ නේද කෑ ගහන්නේ නෑ මෙයා ඒ වගේ ඔය කෑ ගහන්නේ නිකන් වෙලාවට මෙයාට කෑම ඕන වෙලාවට මෙයා පුතේ මේ වගේ දණ්ඩක් උඩ ගහක් උඩ උඩ වෙලා වතුර තියනවනේ පල්ලෙහා ඒ කියන්නේ අපි කියන්නේ දැන් අර ටීචර්ලා ගෙදර නෙළුම් බබල තියෙන පොකුණක් තියෙන චූටි අන්නේ පොකුණ ළඟ උඩට වෙලා ඉන්නවා සමහර වෙලාවට පුතාලා දැකලා ඇති මෙයා ඉන්නේ පුතේ වතුර තියෙන තැන වල තමයි වතුර තියෙන තැන් වල මේ වගේ උඩකට වෙලා බලාගෙන ඉන්නේ කවුරු වෙනකන් නම් මාළුව වෙනකන් මෙයා හරි කැමති මාළු කන්න ඒ ආපු ගමන් තව කාල වතුරට ගිහිල්ලා කොට වතුරට දාලා මාළුවව අල්ල ගන්නවා විශ්ව අල්ලගෙන කනවා ඒක තමයි එයාට කියන්නේ කිං ෆිෂර් කියලා බලන්නකෝ එයා හරිම නරක වැඩක් තමයි කරන්නේ ඒ වුණාට ඉතින් එයා කැම කන්නත් එපේ අපි වගේ නේද පුතේ මෙයාගේ ඇඟ මේ බලන්න බ්‍රවුන් පාටයි බ්ලූ කලර් කිං ෆිෂර් පිළිහුඩුවා එයා කෑ ගහනවා හොඳට බලන්න පුතේයාගේ සද්ද හොඳට අහන්න පුතාලා මේ පුතාලගේ වත්තට ආවම බලන්නත් ඕන පුතාලා මේ ගොල්ලෝ කවුද කියලා දැන් මේ ටීචර් කියලා දෙලද ඉස්සෙල්ලා දැන් කිව්වා ටීචර් පුතාලට පැරට් ගැන පැරට් හිටියා පැරට් කොළ පාටයි කිව්වා ග්‍රීන් කලර් කිව්වා එයා කන්නේ මොනවද කිව්වා නේද එයා ඉන්නේ මොනවා කොහෙද කියලා ඒ ඇත්තටම ටීචර් කියලා දුන්නා දැන් පුතේ කිං ෆිෂර් ගැන කිං ෆිෂර් පුතේ මේ සමාලු කරනවා කියලා කියලා දුන්නා නේද කෑ ගහනවා සද්ද පුතාලා දැනෙන්න දැන් දැන් මා ටීචර් පුතාලා හොඳට අහන්නේ සද්දේ එයාගේ ඇඟ පාට බලන්නකෝ ඇඟේ පාට නිල් පාටයි බ්‍රවුන් පාටයි මෙයා තමයි කිං ෆිෂර් පිළිහුඩුවා මේ තමයි පුතේ කොට්ටෝරුවා වුඩ් පෙකර් මෙයා පුතේ පුතාලා දකින්නවා ඇති මේ වගේ ගස්වලට ඇවිල්ලා මෙයාගේ හොටෙන් මේ ගස්වලට කොටනවා කොයි වෙලාවෙ ටොප් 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 කරනවා කොටලා මෙහෙම මුල් හදනවා පුතේ මේ ගස්වල මුල් හදනවා එයාගේ වැඩේ ගස්වලට කොටන එක එයාට කියන්නේ වුඩ් පෙකර් කියලා පුතාලා මෙයාලා දැන් අදි හරි ලස්සනයි පුතේ මේ කුරුල්ල හරිම ලස්සනයි බලන්නකෝ අපේ රටේ අපේ අපේ මැත්තේ ලස්සන බර්ඩ්ස්ලා කොච්චර ඉන්නවද කියලා විශාල හොඳට ඒවා ගැන බලන්න ඕනේ තේරුණාද වත්තට ගිහිල්ලා හොඳට ඇස් දෙකෙන් බලන්න ඕනේ මොනවද තියෙන්නේ කියලා ඊට පස්සේ මොනවද ඇහෙන ශබ්ද කියලා බලන්න ඕනේ සප්පු කෑ ගහන ශබ්ද බර්ඩ්ස්ලාගේ හඬ කොහොමද කෑ ගහන්නේ බර්ඩ් කියලා බලන්න ඕනේ තේරුණාද බලලා ටීචර් කියන්න ඕනේ මෙයා පුතේ වුඩ් පෙකර් මෙයා ගස්වල කොටලා මුල් හදා ගන්නවා වුඩ් පෙකර් මේ තමයි පුතේ කොකා ක්‍රේන් කොකා බලන්නකෝ එයා සුදු පාටයි නේද එයා ඔය වගේ හැන් ග්‍රේන් තියා බගෙන යනවා මෙයා කනවා මාළු අල්ලගෙන පුතාලා දැකලා ඇති චුරි චුරි සත්තු කනවා මාළු අල්ලන් කනවා මෙයා මෙයාත් අර කිංෆිෂර් වගේම තමයි පුතේ වතුරට බැහැලා ඔළුව පහත් කරලා අංගා මාළු පීලගෙන යනකොට මාළු අල්ල ගන්නවා මෙයා හරිම ලස්සනයි වාන්නකො නෙක් එකේ දිග යාගේ බෙල්ල හරිම දිගයි නේද අපි මේ හෑන්ඩ් වර්ක් එකක් කරමු ලස්සන මේ ක්‍රේන් කෙනෙක් කලවමු සුදු ලුණු පුතු දාලා හොඳ ටීචර් කියලා දෙන්නම් ටීචර් ඇඳලා දෙන්නා ලස්සන ක්‍රේන් කෙනෙක් පුතාලට තියෙන අර ගාලික්
පින්ස් අරගෙන සුදුරු වුණු පොතු අරගෙන අලවන්න පුළුවන් පුතේ ලස්සනට. හරි ඒක අපි කරමුකෝ. ටීචර් දාන්නම් මේකේ හෑන්ඩ් වර්ක් එකකට හොඳ ටේස්ටින් එකට දාන්න. ක්‍රේන් ක්‍රේන් මේ පුතේ මයිනා බර්ඩ් පුතේ මයිනා මේ බලන්නකො මෙයා නම් අතුව හැම තිස්සෙම වත්තට එනවා පුතා ළඟනේ. චූටි චූටි සත්තු ඇහිඳගෙන කනවා දැකලා තියෙනවද පුතාල කස්හාරහාර මෙම් පස්සල ඉන්න චූටි චූටි සත්තු මෙහෙම අරගෙන කටට දා ගන්නවා නේද? ලස්සනයි නේද පුතේ? මයිනා බර්ඩ් मैनाट अरे लस्सन आया सद लस्सन सद्या लस्सन येलो बर्ड कहाँ को रोलोते खाने चूटी चूटी साफ अलग खाने कुंजी पानो चूटी पूलियो ये मत खाने पेरटमे पलटो फ्रूट खाने अलग खाने चूटी चूटी सत्तु अलग आईना खानवा फ्रूट्स ये सत्तु अलग खानवा मैं आते येलो बर्ड मैं बलन पुते मे एग्स मैं बलन पुंची नेस्ट कक्तना नेस्ट कूड़ नेस्ट नेस्ट कूड़ मैं बलन एग्स तीन है भाई मैं एग्स पुते कलर का विनाश ब्लू कलर मैं एक बर्ड के नेक रॉबिन बर्ड के लाइना बर्ड के नेक रॉबिन कुरुला के लगे नान्न आगे एग्स तमाय पुते मैं तीन एक ब्लू कलर पुताला देखलत ने टीचर देखलत ने टीचर देख के मैं आदत तमाय पुते ब्लू कलर रॉबिन बर्ड से मैं तीन पुते पुते मे वगे नेस्ट तम पुते एग्साने चूटी कुरुलो इतकोट गिरव तम पुते गिहिला बेने दाने बेने की आने गहक कदे तीन गुल हदाग ने गुलगल तम या मित्र दाने मेघल दाने मे वगे कूड़ हदल नेस्टे कदल नेस्टे तम मित्र दाने ये मित्र दम टीक दवस पास बल मुखद वेन्न की अरे पुते कुरल कूड़े अर तीन एग्स पुते कुरलू अम्म अवेल हेमदाम आदर तुरुल करगने वाले चूटी पुताल अम्म आदर लवटारा तुरुल करगन वाले नहीं तुरुल करांग इनकोट पुते किंग मेन्न मेवागे चूटी बर्ड्स आईनवा अरे एग्गेके शेल्लेक बित्तरे खाटुआ शेल एग शेल किला टीचर की अन्ने शेल्लेक मेहमे हैच वेनवा पुते देखा पुकूरनवा ऐ अम्म रसन दील इन्नो अम्म तुरुल करांग इनकोट रसन मेहम हेनवा पुते शेल पिपिरेनवा पिपिरेना चूटी चूटी कुरल बेबी बर्ड्स एलियटेला मे कट एरगन अम्मगे कन्न इलावा ओ अलवागे मत अमा चूटी कले अम्मा उंगा की अम्मगे कुलवाने मेरे एवागे मत अमा मेघल मे कैम इलो मे अलग कुद चूटी कुरल ओ अलवागे ने अल चूटी चूटी कैम खाने खाऊ खान कैम अम्मगे नल्ला हटे अल्लाेगोल चूटी कूमियो चूटी पानो सत्तम पुते नल्ला मेघोल मेघोल खानवा मेम कटे दानवागे खावनवा कैम चूटी कुरल पेटा उंट बेबी बर्ड्स नीते मे नेस्टे तीन पे नदाल मे नेस्टे नेस्टे गीतम ये कुरल पेटाउट इन्े पुताल ब्लू कलर एग्स टीचर पेन्वे पुते एक पुताल देखने एग्गेक एक एक पेन्वे हेम तीस पुते अभी दखिने सुध पाट एग्स ने वैट कलर एग्स तमें तीन दखिने वगे ब्लू कलर एग्स तीन पुते एक एक पेन्वे पुताल मे विधि तम पुते मे अपे कुरुलो के कुरुलो इन्ने बर्ड्स इन्ने अभी बलम को तमटिका बर्ड्स लगे
දැන් පුතාලා දන්නවනේ පුතේ නේද බර්ඩ්ස් ලා ගැන ටීචර්න්න ගොඩාක් විස්තර කියලා දෙනවා කියමු බලන්න ටීචර්ත් එක්ක කවුද දැන් අපි ටීචර් කියලා දුන්න බර්ඩ්ස් ලා කවුද කියලා පැරට් කිං ෆිෂර් වුඩ් පෙකර් ක්‍රේන් මයිනර් බර්ඩ් නේද ඒ වගේ බර්ඩ්ස් ලා ටිකක් දෙනෙක් ගැන කියලා දුන්නා දැන් ඔන්න පුතාලට ටීචර් වැඩක් දෙනවා පුතාලා දැන් මේ බර්ඩ්ස් ලා ගැන බලලා පුතාලගේ වත්තට කවුද තව එන්නේ කියලා බර්ඩ්ස් ලා කවුද මොන බර්ඩ්ස් ලා දෙන්නේ කියලා බලලා ටීචර් කියන්න ඕනේ ටීචර් ටීචර් අපේ වත්තට එනවා මෙන්න මේ බර්ඩ් කියලා එයාගේ නම කියන්න ඕනේ එයා කෑ ගහන්නේ කොහොමද කියලා අහන්න ඕනේ ටීචර් එයා කෑ ගහන්නේ මෙන්න මෙහෙමයි ටීචර් එයා මොනවද කරේ කියලා කියන්න ඕනේ වත්තට ඇවිල්ලා පුතාව බලන්න දාවේ මොනවද කරන්න ආවේ කියලා කියන්න ඕනේ බල කෑම හොයාගෙන කන්න දාවේ නේද බලලා ඔන්න ටීචර්ට ඒ වැඩේ ටීචර් පුතා කියන්න ඕනේ තේරුණාද හරි එතකොට පුතේ පුතාලා මින් පස්සේ කවදා ආවත් සතුන්ට කරදර කරන්නේ නැහනේ අපේ පුතාලා නම් හිම කරන්නේ මම දන්නවනේ අපේ ඩෙපයන්ස් බබාලා නේද ඔයාලා හිම කවදා ආවත් පුතේ සතුන්ට කරදර කරන්න එපා ඒගොල්ල පවුනි පුතේ නේ එතකොට ගල් ගහන්න ඒවා කරන්න එපා පුතාලට පුළුවන් නම් පුතාලාගේ ගෙදර කුරුල්ලන්ට කෑම දාන්න චූටියට ප්ලේට් එකක් හරි අම්මා තාප්පච්චිට කියලා ලෑල්ලක් හරි ගහලා තියාගන්න එතකොට එයාට හැමදාම පුතා කනකොට කෑම චුට්ටක් දාන්න පුළුවන් බර්ඩ්ස්ලට ඇවිල්ලා කන්න ගොඩක් බබාලගේ ගෙදර මොගේ වල වල තියෙනවා නැති අයට තමයි ටීචර් කිව්වේ ඒගොල්ලන් කනකොට ආසයිනි කෑ ගහ අපේ වත්ත එතකොට කුරුළු උයනක් වගේ නේද කුරුල්ලෝ බත් කනවා කෑ ගහ කීචි පීචි ගග අපිට හරි සතුටුයි එතකොට නේද පුතේ ඒක නිසා පුතාලා ඒ විදිහට කරන්න ටීචර් පුතාලට වැඩ ටිකක් එවනවා ඒක පුතාලා අම්මලත් එක්ක එකතු වෙලා කරන්න පුතාලා කරන්න ඕනේ අම්මා කියලා දෙනවා විතරයි හොඳේ හරි එහෙනම් පුතේ ඔන්න ටීචර් ලස්සන සින්දුවක කොටසක් කියනවා අහගෙන ඉන්න හොඳට කුරුල්ලෝ ගැන චූටි කුරුල්ලනි චූටි බටි චනි හැමතිස්සෙම හෑන්ඩ් වොෂ් කරන්න ඕනේ පරිස්සමෙන් ඉන්න ටීචර් ගිහින් එන්න